නිරෝගිමත් වාසනාවන්ත සුබම සුබ දවසක් වේවා සෞදි වල වැඩ කරන මගේ යාළුවෝ ඔයාලා හැමෝටම. අද 2025 සැප්තැම්බර් මාස 18 වන බ්‍රහස්පතින්දා. අපි බලමු සෞදි රියාල් එකක මිල කොහොමද සටහන් වෙන්නේ කියලා ලංකාවේ ප්‍රධාන බැංකු හයක. ඒ වගේම යාළුවනේ සෞදි වල රත්තරන් මිලත් මේ එක්කම බලාගෙන යාමට හැකියාව තියෙනවා. කැරට් 24, කැරට් 22, කැරට් 21 කියන මිල ගණන් වටිනාකම. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න. වීඩියෝ එක හොඳයි වැදගත් කියලා හිතුණා නම් ලයික් එකක් දාලා සහයෝගයක් දෙන්නත් අමතක කරන්න එපා. දිනපතාම අපිත් එක්ක එකතු වෙන්න කියලා ආදරයෙන් මතක් කරනවා. රත්තරන් මිල සහ මිල ගණන් බලන්න. වැඩි කතා නැතුව අපි යමු අද මිල ගණන් කොහොමද සටහන් වෙන්නේ කියලා බලන්න. අද සෞදි රියාල් එකක මිල සටහන් වෙනවා මහජන බැංකුවේ රුපියල් 79.712යි, කොමර්ෂල් බැංකුවේ රුපියල් 79.768යි, BOC බැංකුවේ රුපියල් 78.737යි, සෙලන් බැංකුවේ රුපියල් 77.86යි, සම්පත් බැංකුවේ රුපියල් 78.720යි, NSB බැංකුවේ රුපියල් 77.73ක් ලෙස අද සෞදි රියාල් එකක මිල සටහන් වෙනවා. සෞදි වල මිල බලපු යාළුවෝ ලයික් එකක් දාගෙන යන්න කියලා ඔයාට ආදරෙන් මතක් කරනවා. ඒ වගේම යාළුවනේ අද සෞදි වල රත්තරන් මිල සටහන් වෙනවා. කැරට් 24 ග්‍රෑම් එකක මිල සෞදි රියාල් 443.94යි, කැරට් 22 ග්‍රෑම් එකක මිල සෞදි රියාල් 406.94යි, කැරට් 21 ග්‍රෑම් එකක මිල සෞදි රියාල් 388.44ක් ලෙස අද සෞදි වල රත්තරන් මිල සටහන් වෙනවා.